Remember Vice News? I allowed them to come and do a piece on me in the war room about 7 months ago now. But I also knew anyone with a brain would see through the hit piece and see the beauty of the war room and want to join. And then I got interviewed by Piers Morgan. ඔය වගේ වීඩියෝස් ඔයාට ඕන තරම් හම්බ වෙලා ඇති Instagram එක ඇතුලේ. ඒ වගේම ඔය වගේ වීඩියෝස් ක්‍රියේට් කරන ප්‍රොෆයිල් ෂෝට් ටයිම් පීරියඩ් එකක් ඇතුලේ ලොකු growth එකක් කරන් තියනවායි කියන දේත් ඔයාට ඩෙන්ටිෆයි කරගන්න පුළුවන් වේවි Instagram එකට ගියාට පස්සේ. ඒ වගේම ඔය කැටගරි එක ඇතුලේ ක්‍රියේට් කරන reels හෝ වේවා post හෝ වේවා වීඩියෝස් වලට ලොකු reach ප්‍රමාණයක් ෂෝට් ටයිම් පීරියඩ් එකක් ඇතුලේ එනවයි කියන දේත් ඔයාට ඩෙන්ටිෆයි කරගන්න පුළුවන් වේවි Instagram එකට. එහෙම නැත්නම් TikTok එකට ගියාට පස්සේ. කැටගරි එක තමයි motivation. motivation කියන කැටගරි එක ඇතුලේ හෝ වේවා මෙන්න මේ reels එහෙම නැත්නම් short එහෙම නැත්නම් මෙන්න මේ මුලින් පෙන්නවා වගේ වීඩියෝස් ඔයාට ක්‍රියේට් කරන්න අදින් පස්සේ මහන්සි වෙන්න දෙයක් නැහැ. අලුතෙන් launch වුණු tool එක මේ ටූල් එක ඇතුලේ ඔයාට දෙන්න තියෙන්නේ එහෙම නැත්නම් ඔයාට එක ක්ලික් එකක් ඇතුලේ ඔයාට පුළුවන් වේවි ඔය වගේ ඕන තරම් ෂෝට්ස් එහෙම නැත්නම් ඕන තරම් රීල්ස් මෙන්න මේ platform එක ඇතුලේ ඔයාට totally free generate කරගන්න. totally free. එහෙම නැත්නම් මම ඔයාට මුලින්ම පෙන්නුවේ මෙන්න මේ වීඩියෝ එක සම්පූර්ණයෙන්ම generate කරගත්තේ මේ platform එක ඇතුලේ එක ක්ලික් එකක් ඇතුලේ මම කිසිම දෙයක් කරේ නැහැ. මෙතනින් පුළුවන් ඔයාට download කරගන්න. download කරලා ඔයා කැමති social media network එකකට එක්ක Instagram එක වෙන්න පුළුවන්, එක්ක TikTok එක වෙන්න පුළුවන්. මෙන්න මේ social media network එකකට ගේන්න පුළුවන්. social media network එකට ගේනවත් එක්කම මම අද ඔයාට guarantee කරනවා ඔයාගේ මාස income එක අදින් පස්සේ අනිවාර්යෙන් $1000 එහා ඔයාට ජෙනරේට් කරන්න පුළුවන් වේවි මේ මෙතඩ් එක යූස් කරලා. එහෙම නැත්නම් මෙන්න මේ ටූල් එක යූස් කරලා without efforts. එදෙත් එකන් සුබ දවසක් සියලු දෙනාටම. ඒ වගේම ස්පෙෂලි මතක් කරන්න ඕනේ මම ඊයේ SL online pro academy එක ඇතුලේ ඔයාගෙන් පොඩි ප්‍රශ්නයක් ඇහුවා. එහෙම නැත්නම් online business වල underground method එහෙම නැත්නම් එලිපිට කතා කරන්න බැරි හැබැයි ලොකු earning opportunity එකක් තියෙන ලොකු method ප්‍රමාණයක් තියෙනවා. එහෙම නැත්නම් secret business opportunities ලොකු ප්‍රමාණයක් තියෙනවා මේ field එකේ. ඒව කතා කරමුද? club එකක් හදමුද? හරි. ගොඩක් කට්ටිය ඒකට react කරලා තිබුණා. ලොකු ප්‍රමාණයක් request කරලා තිබුණා club එකක් හදමු. හරි. අදින් පස්සේ ඕන කෙනෙකුට පුළුවන් වේවි මේ ක්ලබ් එකකට ජොයින් වෙන්න. මේ ක්ලබ් එක ඇතුලේ කතා කරන්නේ අන්ඩර්ග්‍රවුන්ඩ් එහෙම නැත්නම් අන්ටැපඩ් මේ වෙද්දින් කවුරුත් කතා නොකරන ලොකු earning opportunity එකක් තියෙන ලොකු ප්‍රමාණයක් කරන මෙන්න මේ business opportunities එහෙම නැත්නම් secret online business opportunities ඔයාලට දැනගන්න ඕනේ නම් ඔයාලට පුළුවන් මේ ක්ලබ් එකට ජොයින් වෙන්න. මේ ක්ලබ් එකට ජොයින් වෙද්දින් ඔයාලට $1 එකක් ගෙවන්න වෙනවා එක මාසෙකට. රීසන් එක තමයි ඔයාට මේ platform එක ඇතුලේ totally free provide කරන්න බෑ club එකක්. එහෙම කරන්න පුළුවන්කමක් තිබුණා නම් අනිවාර්යෙන් කරනවා. ඒ නිසා තමයි minimum $1 එකක් මේක ඇඩ් කරන්න ඕනේ. ඒ minimum $1 එක ඇඩ් කළා තමයි මේ club එක හදලා තියෙන්නේ. මේ club එක through අදින් පස්සේ ලොකු opportunities ප්‍රමාණයක් මේකේ ඉන්න club එකේ members ලට මෙන්න මේ club එක through අදින් පස්සේ ලොකු opportunities ප්‍රමාණයක් හම්බ වේවි club එකේ members ලට විතරක්. මේකට club එකට membership එක වට ගන්නම වෙනවා. මේ platform එක ඇතුලේ මේ වැඩේ කරන්න නම් මේ විදිහ තමයි කරන්න තියෙන හොඳම විදිය. ඒ වගේම ඔයාට ගැළපෙනම විදියම කියලා මම හිතනවා. කැමති කෙනෙකුට පුළුවන් වීඩියෝ එකේ description එකේ තියෙන මේ club එකට join වෙන link එක ගිහිල්ලා ඕන කෙනෙකුට join වෙන්න පුළුවන්. අදින් පස්සේ අපි මේ club එකේ වැඩ පටන් ගන්නවා untapped business opportunities. මේ club එක ඇතුලේ අදින් පස්සේ කතා කරાવી. මොකද්ද මේ platform එක? ඔව් මම කතා කරනවා මේ platform එක. හරි මේ platform එක ඇතුලේ totally free අපිට create කරගන්න පුළුවන් මේ වගේ videos එක click එකක් ඇතුලේ. එක click එකක් ඇතුලේ අපි කියමුකෝ මම එනවා YouTube එකට. YouTube එක ඇවිල්ලා මම search කරනවා podcasting. podcasting through තමයි අපිට create කරන්න පුළුවන් මේ වගේ එහෙම නැත්නම් මේ වගේ motivation category එක ඇතුලේ videos එහෙම නැත්නම් reels create කරන්න මාරම ලේසි මෙන්න මේ podcasting කියන category එක ඇතුලේ. podcasting කියලා මෙහෙම search කරන්න පුළුවන් hashtag එකත් එක්ක. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මේ විදිහට search කරන්න podcasting කියලා. podcasting කියලා search කරාට පස්සේ ඕන තරම් podcasting videos ඔයාලට identify කරගන්න පුළුවන්. identify කරගන්න videos අතරේ ඔයා කැමතිම කෙනාගේ podcast එක ඔයාලට තෝරගන්න පුළුවන්. motivation වෙන්න පුළුවන් කැමති category එකක් ඇතුලේ. මම කැමති එහෙම නැත්නම් අපි කියමුකෝ ඇන්ඩ්‍රු ටාටේ කියන මෙන්න මේ person ගේ podcast වලට මම චුට්ටක් කැමතියි. හරි. ඒ වගේ podcast එකක් ඔයාලට තෝරගන්න පුළුවන්. podcast එක තෝරගෙන
ඔයාගේ එහෙම නැත්නම් මෙන්න මෙතන share කියන option එක තියෙනවා. share කියන option එකකින් ඕනේ නම් පුළුවන් ඔයාලට මේ වීඩියෝ එකේ link එක copy කරගන්න. කොහොම නමුත් මේ විදිහට වීඩියෝ එක open කරාට පස්සේ වීඩියෝ එකේ උඩ තියෙනවා URL එක. ඒ URL එක පොඩ්ඩක් ඔයා copy කරගන්න. ඒ URL එක copy කරගෙන මේ platform එකට එන්න. මේ platform එක අලුත් වගේම මේ platform එකට ඇවිල්ලා අර URL එක මම මෙන්න මෙතනට paste කරනවා. එහෙම නැත්නම් paste කරන්න ඒක උඩ click කරාට පස්සේ මේක ඇතුලේ ඔයාට එහෙම නැත්නම් මොන category videos ද use කරන්න පුළුවන් කියන දේ එතකොට ඔයාට clearly mention වෙනවා. clearly එහෙම නැත්නම් ඔයාට පේනවා ඇති podcasting, education, commentarize, product review, motivation speech. හොඳම කැටගරි ටික. හොඳම කැටගරි එකේ වීඩියෝස් වල URL තමයි ඔයාට මේකට ඇඩ් කරන්න ඕනේ. හැබැයි අනිවාර්යෙන් විනාඩි 15ට වඩා ඒ වීඩියෝ එක වැඩි වෙන්න ඕනේ. විනාඩි 15කට වඩා වැඩි වෙන්න ඕන වගේ මේ කැටගරි එකේ වීඩියෝ එකක් නිසා මම පොඩ්ඩක් මෙන්න මේක මේ විදිහට දීලා get clip කියන මෙන්න මේ බටන් එක ක්ලික් කරාට පස්සේ සම්පූර්ණයෙන් ඒ වීඩියෝ එකේ තියෙන clip අරගෙන මෙයා ක්‍රියේට් කරනවා වෙනම ෆොඩ් එහෙම නැත්නම් මෙන්න මේ විදිහේ ඕන පාර්ට් ටික විතරක් අරගෙන ඒ වීඩියෝ එක ඇතුළේ තියෙන ගැලපෙන පාර්ට්ස් ටික විතරක් අරගෙන මේ විදිහේ ෂෝට්ස් එහෙම නැත්නම් මේ විදිහේ රීල්ස් මෙයා ක්‍රියේට් කරනවා. මේ විදිහේ රීල්ස් ක්‍රියේට් කරගත්තට පස්සේ ඔයාට ගිහිල්ලා බලන්න පුළුවන්. එහෙම නැත්නම් අපි කියමුකෝ මේකේ ලොකු ප්‍රමාණයක් ඒ වීඩියෝ එක පුරාවටම තියෙන සම්පූර්ණ රීල්ස් ප්‍රමාණය මෙන්න මේ විදිහට ක්‍රියේට් කරලා දෙනවා. මේ විදිහට ක්‍රියේට් කරලා දෙද්දී ඔයාට කරන්න තියෙන්නේ මේ වීඩියෝ එක යූස් කරන්න ඕනේ නම් මෙන්න මෙතන ඩවුන්ලෝඩ් කියන ඔප්ෂන් එක ඇතුලේ ඔයාට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඒ වගේම මෙන්න මෙතන ඔප්ෂන් එක තියෙනවා එඩිට් ක්ලිප් කියන ඔප්ෂන් එක. එඩිට් ක්ලිප් කියන ඔප්ෂන් එක ඇතුලේ ඔයාට පුළුවන් බලා ගන්න මේක එහෙම නැත්නම් බෑක් ඔෆිස් පාර්ට් එක. බෑක් ඔෆිස් පාර්ට් එක. හරි බෑක් ඔෆිස් පාර්ට් එකේ තියෙනවා මේ වීඩියෝ එක කොහොමද හැදුනේ කියන සම්පූර්ණ captions එක. ඔයාට පේනවා ඇති මේකේ caption එක එහෙම නැත්නම් color කරලා තියෙනවා. ඔයාට මේ caption එක තව change කරන්න ඕනේ නම් මේකේ පාට change කරන්න ඕනේ නම් ඔයාට change කරන්න පුළුවන්. බෑක් ඔෆිස් එක බලා ගන්න පුළුවන් වගේම normally මේකට විනාඩියට අඩු videos ලොකු ප්‍රමාණයක් මෙයා automatically හදලා දෙනවා. without effort. එහෙම නැත්නම් ඔයාට කරන්න තියෙන මෙතනින් ඩවුන්ලෝඩ් කරා මේක ඔයාට ඕන social media network එකකට. අපි කියමුකෝ හරි මම තෝරගත්තේ motivation කියන කැටගරියෙන් ගිහිල්ලා search කරලා බලන්න. ඔයාට Instagram එක ඇතුලේ මම මුලින් කිව්වා වගේ ඕන තරම් profiles මේකට related වෙන විදිහේ identify කරගන්න පුළුවන් වේවි. හරි. Instagram profile එකක් create කරනවා. Instagram එක ඇතුලේ profile එක develop වෙනවත් එක්කම එහෙම නැත්නම් followers generate වෙනවත් එක්කම Instagram එක ඇතුලේ ලොකු earning opportunity එකක් තියෙනවා. ඒ වගේම ඔයාලා ඕන කෙනෙක් දන්නවා Instagram එක ඇතුලේ earning opportunity එක ගන්න නම් ඔයාගේ Instagram account එක එහෙම නැත්නම් Instagram account එකේ bio එක ඇතුලේ අපිට පුළුවන් අපේ website එක එහෙම නැත්නම් අපිට කැමති product එකක් අපි කියනවා එහෙම නැත්නම් මේ වෙද්දී ඔයා Clickbank support country එකක ඉන්නවා නම් Clickbank එක වෙන්න පුළුවන් එහෙම නැත්නම් Digisto support country එකක ඉන්නවා නම් Digisto එක වෙන්න පුළුවන් එහෙම නැත්නම් අපි ගත්තට පස්සේ Vario Plus වෙන්න පුළුවන් Amazon වෙන්න පුළුවන් Redbubble වෙන්න පුළුවන් ඕන network එකක් ඔයාට use කරන්න පුළුවන් ඔයාගේ offer එක තෝරගන්න. ඔයාගේ offer එක තෝරගන්නවා. ඔයාගේ offer එක තෝරගන්නවත් එක්කම offer එකේ link එක ඔයාට පුළුවන් mention කරන්න ඔයාගේ bio එකේ. ඔයාට තිබුණ ලොකුම ප්‍රශ්නේ තමයි මෙන්න මේ video creation problem එක. ඒකට real solution එකක් මේක ඇතුලේ ඇවිල්ලා තියෙනවා. මේක ඇතුලේ ඇවිල්ලා තියෙනවා වගේම ඔයාට ගියාට පස්සේ මේ විදිහට එහෙම නැත්නම් මේ bio එකේ set කරන link එක එහෙම නැත්නම් ඔයාගේ offer එක අපි කියමුකෝ මෙතනින් ගියාට පස්සේ මේ තියෙන offer එක මේ offer එක ඔයාට ගියාට පස්සේ ඔයාගේ offer එකේ තියෙන quality ඔයාගේ offer එකේ තියෙන price එක ඔයාගේ offer එකේ තියෙන ඔයාට තියෙන benefit එකත් එක්කම ඔයාට තීරණය කරන්න පුළුවන් වේවි. එහෙම නැත්නම් අපි කියමුකෝ මේ profile එකේ මේ offer එකේ ඔයාට ගියාට පස්සේ identify කරගන්න පුළුවන් වේවි monthly subscription එකක් තියෙන්නේ. monthly subscription එකක් එහෙම නැත්නම් weekly subscription එකක් තියෙන්නේ. weekly $7ක්. weekly $7ක්. normally ගත්තට පස්සේ එහෙම නැත්නම් මේක ඇතුලේ ලොකු earning opportunity එකක් තියෙනවයි කියන දේ identify කරගත්තා නම් ඔයා අතනින් හදාගන්න වීඩියෝ එක ඕන නම් පුළුවන් ඔයාට Instagram එකට ගෙන්න. එහෙම නැත්නම් ඔයාට පුළුවන් ඔයාගේ TikTok account එකට ගෙන්න. TikTok account එකට ගෙනාවට පස්සේ TikTok එකේ bio එක තියෙනවා. bio එකේ set කරන්න පුළුවන්. එහෙම නැත්නම් මෙයාගේ bio එකෙන් ගියාට පස්සේ මේ තියෙනවා එයාගේ product එක. එහෙම නැත්නම් මේ TikTok account එකේ bio එකෙන් ගියාට පස්සේ එයාගේ store එක තියෙන්නේ කොහොද? Redbubble එක ඇතුලේ. Redbubble එක ඇතුලේ එහෙම නැත්නම් ඔයාගේ offer එක තෝරගන්න. offer එක තෝරගන්නවත් එක්කම ඔයාගේ category එක තෝරගන්න. මම කිව්වා මේකේ categories. එහෙම නැත්නම් ඔයාට තෝරගන්න පුළුවන් podcasting, education, එහෙම නැත්නම් commentarize, එහෙම නැත්නම් product review, motivation කියන ඕන category එකක් තෝරගන්න පුළුවන්. ඔයාගේ category එක තෝරගත්තා. අදින් පස්සේ පටන් ගන්න ඕන. ඔයාගේ social media එකෙන් මෙන්න මේ වගේ genuine විදිහට create කරලා දෙන්න මෙන්න මේ videos post කරන්න. consistency post කරලා
ඔයාගේ සෝෂල් මීඩියා ග්‍රෝත් එකක් ගන්න. සෝෂල් මීඩියා ග්‍රෝ වෙනවයි කියන්නේ ඕන කෙනෙකුට ඔන්ලයින් බිස්නස් කියන ෆීල්ඩ් එක ඇතුලේ සක්සස් වෙන්න පුළුවන්. හරි. මම දන්නවා දැන් තියෙන ප්‍රශ්නේ. මම මේ වීඩියෝ එක ක්‍රියේට් කරේ කොහොමද? මොකද්ද ටූල් එක? හරි මම කියන්නම්. ඒ ගැන කතා කරන්න ඉස්සරින් චුට්ටක් මතක් කරන්න ඕන. ඔන්ලයින් බිස්නස් දැනගෙන කළොත් ඉතින් ලොකු මැච් එකක් ගහන්න පුළුවන් සබ්ජෙක්ට් එකක් එහෙම නැත්නම් ෆීල්ඩ් එකක් තමයි ඔන්ලයින් බිස්නස්. ඔන්ලයින් බිස්නස් එකක් කරන්න ආසද? මගේ පළවෙනි රෙකමෙන්ඩේෂන් එක. YouTube channel එකක් පටන් ගන්න. YouTube channel එකක් ඇතුලේ unlimited earn කරන්න පුළුවන්. ඒ වගේම තමයි ඊළඟ රෙකමෙන්ඩේෂන් එක, second recommendation එක blogging. blog එකක් ඇතුලේ unlimited earn කරන්න පුළුවන් passive income without effort. කැමති නම් blog එකක් හොයලා බලන්න. blogging කියන concept එක ඇතුලේ කොච්චර earn කරන්න පුළුවන්ද කියන දේ ඔයාලට හොයලා බලන්න පුළුවන්. unlimited earn කරන්න පුළුවන් ඔයා කොච්චර දුරට වැඩ කරනවද කියන දේ මත. මෙන්න මේ master course එක ඇතුලේ කතා කරලා තියෙනවා blogging කියන concept එකත් එක්ක කොහොමද අපි හරියට earn කරන්නේ. ඒ වගේම තමයි selling කියන business එක, drop shipping business එක හරියට කොහොමද කරන්නේ කියන දේ මේ master course එක ඇතුලේ learn කරන්න පුළුවන්. ඒ වගේම තමයි social media marketing, online business එකේ foundation එක මම මේ කියන්නේ වගේ foundation එක දාන්න ඕන දෙයක් තමයි අද මේ මම කතා කරන්නේ. අයි videos ටික create කරගන්න පුළුවන් totally free. අදින් පස්සේ ඔයාලට social media grow කරන්න පුළුවන් genuine විදිහට. social media ගත්තට පස්සේ ඔයාලට මේක ඇතුළේ identify කරගන්න පුළුවන් වේවි හැම social media network එකක්ම. Facebook එක වෙන්න පුළුවන්, Instagram එක වෙන්න පුළුවන්, Pinterest එක, Twitter, Quora, LinkedIn, TikTok. මේ social media හරියට growth එකක් ගන්න නම් ටෙක්නික් එක දැනගෙන ඉඳී යුතුයි. මෙතන කතා කරලා තියෙනවා මෙන්න මේ master course එක ඇතුලේ social media ඇතුලේ කොහොමද සල්ලි හොයන තැනට ඔයාගේ social media tune කරන්නේ. ඒ වගේම තමයි තමන්ගේ business එකක් start කරන්නේ කොහොමද? physical වෙන්න පුළුවන්, virtual space එකේ වෙන්න පුළුවන්. එහෙම නැත්නම් තමන් ළඟ skills තියෙනවා නම් 5 Upwork වගේ ඕන තරම් websites available. ඔයා කොහොමද ගිහිල්ලා මේ website වල හරියට ඔයාගේ skill sell කරන්නේ? දැනගෙන ඉන්න ඕන. හරි. දැන් ඔයාලට videos create කරන්න පුළුවන් මම කිව්වා අද technique එක use කරලා ඔයාගේ ගිහිල්ලා චුට්ටක් search කරලා බලන්න 5 Upwork එකේ එහෙම ඔයාගේ videos create කරන්න කොච්චර ලොකු ප්‍රමාණයක් අය කරනවද? opportunity එකක් තියෙනවා එතන. Taman දැනගෙන ඉඳී යුතුයි. අලුතෙන් එන opportunity ඉක්මනටම capture කරන්න. ඒ වගේම මෙන්න මෙතන කතා කරලා තියෙනවා මේ දේ කොහොමද කරන්න කියන දේ. skill නැති කට්ටිය අනිවාර්යෙන් skill හදාගන්න. මෙතන graphic designing කියන skill එකේ A to Z කතා කරලා තියෙනවා. මෙතන කතා කරලා තියෙනවා WordPress. එහෙම නැත්නම් වෙබ්සයිට් එකක් ඩෙවලොප් කරන්න ඕන knowledge එකේ A to Z මෙතන කතා කරලා තියෙනවා. ඒ වගේම තමයි video editing කියන subject එක මෙතන A to Z කතා කරලා තියෙනවා. major skill 3ක් හදලා තියෙනවා. major skill sale කරන්න ඕන places මෙතන දීලා තියෙනවා. ඒ වගේම major skill වලින් වැඩ ගන්න විදිය මේ master course ඇතුලේ කතා කරලා තියෙනවා. කරන නොකරන එක හැමදාම කියනවා වගේ වාගේ අතේ තමයි තියෙන්නේ. කරන කෙනෙක් ඕන කෙනෙක් success වෙයි. ඒ වගේම තමයි ක්‍රිප්ටෝ කරන්සි වල පාර්ට් එකක් NFT through සල්ලි හොයන විදිය මේ මාස්ටර් කෝස් එකේ තියෙනවා. මේ මාස්ටර් කෝසස් ටිකේම link එක වීඩියෝ එකේ description එකේ තියෙනවා. ගිහලා චුට්ටක් බලන්න. බලලා ඕන කෙනෙකුට පුළුවන් අද join වෙන්න. මොකද online business දැනගෙනම කරන්න ඕන. business එක ගන්න කරන්නේ. business දන්නේ නැතුව කරන්න බෑ. join වෙන ඕනම කෙනෙකුට direct WhatsApp number එක, lifetime support එක, ඒ වගේම තමයි guarantee. guarantee එකක් දෙනවා. අනිවාර්යෙන් ඔයා සල්ලි හොයන්න තට කියනවා. එකම එක condition එකයි. මං කියන විදිහට වැඩ කරන්න ඕන. වැඩ කරනවා නම් ඕන කෙනෙකුට online business කියන field එකේ unlimited earn කරන්න පුළුවන්. කැමති නම් පුළුවන් video එකේ description එකේ තියෙන මේ master courses වලට join වෙන්න. ඒ වගේම personal training එකක්, one to one training එකක් ඕනේ කියලා හිතනවා නම් ඔයාලට ඒ opportunity එකක් තියෙනවා. මේ video එකේ description එකේ තියෙන මෙන්න මේ one to one training program එකත් ඔයාලට පුළුවන් book කරන්න. කැමති නම් අද ඇවිත් ඒකත් ස්පෙෂලි මතක් කරන ගමන් ඉස්සරහට එහෙම නැත්නම් හොඳට මතක තියාගන්න මේ ක්ලබ් එක හැදුවේ මේ වගේ secret business opportunities දෙන්න. මේ ක්ලබ් එක true අද මම මේක පබ්ලිෂ් කරන්නේ නැහැ. හැබැයි නමුත් ඉස්සරහට මේ වගේ අලුතෙන් එන tool secret business opportunities සම්පූර්ණයෙන් පබ්ලිෂ් වෙන්නේ මෙන්න මේ ක්ලබ් එක true. හොඳට මතක තියාගන්න. ඒ opportunity අරන් තියාගන්න. මොකද මේ වගේ tool එකක්. අපි කියමුකෝ මේ tool එක මම අද ඔයාලට කියනවා. මේ tool එකේ නම තමයි obsclips.com. මේ tool එක හරි. මේ tool එකට දැන් ඔයා යනවා. මම දන්නවා මේ tool එකට දැන් යන්න. tool එකට ගිහිල්ලා ඔයා කැමති කැටගරි එකක් ඇතුළේ කැමති වීඩියෝ එකක් ඔයා ක්‍රියේට් කරගන්න යද්දී ඔයා URL එක අරගෙන ගිහිල්ලා දාන්න සමහර විට මේ වගේ URL එකක් එහෙම නැත්නම් මේ බාර් එක වට පෙන්වන්නේ නැති වෙවි. ඇයි? සමහර විට ඔයාගේ රෙසිඩන්සි කොහෙද? මේ වෙදින් සමහර විට ඔයාගේ රෙසිඩන්සි ලංකාවේ වෙන්න පුළුවන්. සමහර විට ලංකාවෙන් එළිය වෙන්න පුළුවන්. no issue. එහෙම නැත්නම් මේක යූස් කරන්න පුළුවන් ලංකාවේ රෙසිඩන්සි නැති කෙනෙකුට countries 87කට තමයි දීලා තියෙන්නේ. එතකොට මම මේ වෙද්දි ලංකාවෙන් එළිය දෙන්නේ නැහැ.
හැබැයි නමුත් මම මේක යූස් කරන්නේ ලංකාවේ ඉඳන් වෙනස් ටෙක්නික් යූස් කරන්න වෙන ඔන්ලයින් බිස්නස් කියන concept එක ඇතුලේ. කොහොම නමුත් මම මේක යූස් කරා. මම යූස් කරේ මහා ලොකු දේවල් කරලා නෙමෙයි normally එහෙම නැත්තම් normally මම යූස් කරනවා මගේ ඔන්ලයින් බිස්නස් කියන කැරියර් එක හදාගන්න යන process එක ඇතුලේ. චුට්ට ලංකාවේ ඉඳන් සමහර අවස්ථාවලදී වැඩ කරන්න අමාරුයි. චුට්ට මම IP එක change කරා සමහර විට ඔයාලට මේකට යූස් කරන්න පුළුවන් Surfshark වෙන්න පුළුවන්. එහෙම නැත්තම් Norton VPN එකක් වෙන්න පුළුවන්. එහෙම නැත්තම් ඔයාලට ගිහිල්ලා බැලුවොතින් මේ වෙද්දි මගේ location එක නම් USA තියෙන්නේ. මගේ USA නිසා මට මේක කිසිම ගැටලුවක් නැතුව යූස් කරන්න පුළුවන්කමක් තිබුණා. ඒ කියන්නේ මෙහෙමයි ලොකු opportunities ප්‍රමාණයක් තියෙනවා. ඒ opportunities යූස් කරද්දී හරියට දැනගෙනම යූස් කළ යුතුයි. ලොකු opportunity එකක් හම්බ වෙවි මෙන්න මේ එහෙම නැත්තම් මේ tool එකත් එක්කන් ඉස්සරහට. එහෙම නැත්තම් දැන් ඉඳන්ම පටන් ගන්න. මොකද අලුතෙන් ආවේ. ඔයාලට ගිහිල්ලා බලන්න පුළුවන්. හොයලා බලන්න පුළුවන්. මේක අලුතෙන් ආවේ. ඔයාලට ගිහිල්ලා බැලුවොත් මේක පටන් ගත්තේ කවද්ද? මාර්ච් වල පටන් ගත්තේ. consistency grow වෙනවා. consistency grow වෙනවා වගේම මේ tool එක use කරන්න. මේක ඇතුළේ ගහන්න පුළුවන් match එක. හිතා ගන්න බැරි match එකක් ගහන්න පුළුවන්. ඒක තමයි යත්ත. social media short time period එක ඇතුළේ ශනිකව grow කරන්න පුළුවන් හැකියාවක් තියෙනවා. මේ tool එක through generate කරන මේ videos වලට. එතකොට අද පටන් ගමු. පටන් ගන්න ඕන කෙනෙකුට SL online bro ඉන්නවා. ඒ වගේම ඉස්සරහට ලොකු එහෙම නැත්නම් ලොකු value එකක් provide වෙයි මේ club එක through. හිතා ගන්න බැරි values provide වෙයි මේ club එක through. කැමති කට්ටිය පුළුවන් අද ඇවිල්ලා join වෙන්න. ඔයාගේ join වෙන එහෙම නැත්නම් මේ club එක ඇතුලේ provide කරන value එක කොහොමද provide වෙන්නේ නැති වෙවි. ඔයාලට පුළුවන් කැමති නම් video එකේ description එකේ තියෙන මේ club එක club එකට ඇවිල්ලා join වෙන්න. ඔයාට opportunity එකක් ගන්න ඕනේ කියලා හිතනවා නම් untapped business opportunities ඔයාට ටච් කරන්න ඕනේ කියලා හිතනවා නම් ඒ ඔපචුනිටි එකත් ගන්න. ඒ වගේම තමන්ගේ කියලා මොනවාම හරි දෙයක් කරන්න හිතන් ඉන්න කෙනෙක් නම් කාටවත් සර් කියන්න කැමති නැති කෙනෙක් ඉන්නවා නම් කොන්ද කෙලින් තියාගෙන වැඩ කරන්න ඕනේ කියලා හිතන කෙනෙක් ඉන්නවා නම් කාටවත් නැවෙන්නේ නැතුව වැඩ කරන්න ඕනේ කියලා හිතන කෙනෙක් ඉන්නවා නම් ඔපචුනිටි එකක් තියෙනවා. මේක තමයි ෂෝට් ටයිම් පීරියඩ් එකක් ඇතුළේ අපිට එහෙම නැත්නම් අපේම කියලා බිස්නස් එකක් ස්ටාර්ට් කරන්න තියෙන ඔපචුනිටි work from home. මැෂින් එකක් විතරයි ඕනේ. ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක විතරයි ඕනේ. අපේ බිස්නස් එකක් අපිට ගෙදර ඉඳන් ඕපන් කරන්න පුළුවන්. ඔයාලට පුළුවන් කැමති නම් ඒ opportunity එක ගන්න. මෙන්න මේ master courses වල තියෙනවා. ඒ opportunity එක කොහොමද ගන්න කියන දේ වීඩියෝ එකේ description එකේ තියෙනවා. ඕන කෙනෙකුට ඇවිල්ලා join වෙන්න පුළුවන්. ඔයාගේ career එක online business කියන concept එකත් එක්ක develop කරගන්න ඕනේ කියලා හිතනවා නම් ඒ වගේම තමයි 1-to-1 training program එක. මේක ඒ විදිහට මතක් කරන ගමන් මොනවා හරි comments තියෙනවා නම් comments දාන්න. මොකද තව ගොඩක් තියෙනවා. මේක ලොකු journey එකක්. හැමදාම ලර්න් කරන්න තියෙන process එකක් තමයි online business වල තියෙන්නේ. හැමදාම ලර්න් කළ යුතුයි. හැමදාම මේකට අලුතෙන් concept එනවා. මොකද මේක අපි වැඩ කරන්නේ 5 billion විතර audience එකකුත් එක්කම. 5 billion audience එකේ ලොකු update හැමදාම එනවා. ඒ update අපි හැමදාම දැනගෙන ඉඳී යුතුයි. මේ online business කියන concept එක ඇතුලේ stable එහෙම නැත්නම් ලොකු ගමනක් යන්න ඕනේ නම් මම කියන්නේ දැනගන්න මොන හරි තියෙනවා නම් comment කරන්න. වීඩියෝ එක හරහා පොඩි හරි දෙයක් ගත්තා නම් චුට්ටක් channel එක subscribe කරලා අපිත් එක්ක සිට යන ගමනක් තියෙයි. genuine ගමනක් තියෙයි. රැවටෙන ගමනක් නෙමෙයි genuine ගමනක් තියෙවි. එදෙත් එක්ක ඒකත් ඒ විදිහට මතක් කරන ගමන්. ඔව් ලොකු ප්‍රශ්නයක් තියෙවි සමහර විට. VPN එකක් use කරද්දී සමහර විට pre VPN සමහර විට මෙන්න මේ pre VPN use කරොතින් මේක වට support කරන්නේ නැති වේවි. කොහොම නමුත් චුට්ටක් වා try කරලා බලන්න පුළුවන්. නමුත් අපි advance මට්ටමේ ගමනක් යනවා නම් සමහර විට අපිට lifetime VPN use කරන්න වෙන වෙලාවලුත් නැතුව නෙවෙයි. ඒකත් පොඩ්ඩක් මතක් කරනවා. ඒ වගේම අපි ගමනක් යන. මේක යන්න ඕනේ. කරන්න ඕනේ. කරනවා නම් opportunities SL online bro විදියට මම දෙන්න ලැහැත්ති. ඔයා වැඩ කරනවා නම් ඕන කෙනෙකුට සල්ලි හොයන්න පුළුවන් වේවි. සුබ දවසක්.